ஐ வாங்கில விசாடெல்கே யூடியூப் சேனல் எங்கேன பைதான் ஃபார் டேட்டா சயின்ஸ் வீடியோ சீரீஸ்க்கு தூங்கின வீடியோ கிட்ட உங்களுக்கு சீலது நாம சாதாரண பிளிகண்ணோம் இது மே வீடியோக்கு கதா கண்ணு மே பைத்தன் நடத்தின பொடி கன்செப்ட் ஆகிய ஏனங்க அது அப்ப வீடியோக்கு கதா கரமோ பைத்தன் நடத்தின டெக்கரேட்டர்ஸ் கண்ணு Right guys, ඉතින් අපි දැන් decorators ගැන කතා කරමු. මෙතනදී මම මුලින්ම කතා කරන්නම් arguments සහ keywords arguments ගැන. ඉතින් ඔයගොල්ලෝ දන්නවා මේ විදිහට function එක define කරලා පස්සේ අපිට මේකට arguments ගන්න පුළුවන්. ඒත් එකම keyword arguments ගන්න පුළුවන්. Right? ඉතින් දැන් මේ my function කියලා මේ තියෙනවා. ඒතොර arguments කියලා කියන්නේ ඔයගොල්ලන්ට මේ විදිහට ඕන variable එකක් function එකක් වගේ එකක් නිකම්ම මේ විදිහට ගන්නවා නම් අපි මේකට කියනවා arguments කියලා. ඒත් එක්කම keywords argument මේ විදිහට ගන්න පුළුවන්. එතකොට මේ විදිහට අපිට key values කියන්නේ a = නැත්නම් a name = මේක, age = මේක likewise අපි මොන හරි parameters මේකට pass කරනවා නම් අපිට ඒවා කියනවා keyword arguments කියලා. Right? ඉතින් අපිට function එක ලියන්න පුළුවන් ඕනම තරමක් arguments ගන්න සහ ඕනම තරමක් keywords arguments ගන්න මෙන්න මේ විදිහට. එතකොට අපිට මේ arguments අපිට මේ විදිහට access කරන්න පුළුවන්. Right? තමයි කතන්දරේ right එතකොට arguments අපි access කරන්නේ ඒක pass කරන පිළිවෙල right keyword arguments අපිට මේ විදිහට නම දීලා get කියලා ගන්න පුළුවන් right keywords ඒ වගේ මේ විදිහට dot get කියලා දීලා ගන්න පුළුවන් right ඔක සරලම දෙයක් මම හිතන ඔයගොල්ලෝ දන්නේ නැති කියලා දන්නේ නැත්නම් පොඩ්ඩක් මතක් කරගන්න කිව්වේ right ඊට පස්සේ මම කතා කරන්න යන්නේ decorators ගැන right ඉතින් මෙතනදී B A වලට වඩා වැඩි නම් මම ඒ දෙක ෆ්ලිප් කරනවා right A B වලට දාලා B A වලට දානවා right ඒක Python වලින් මේ විදිහට ලේසියෙන්ම කරගන්න පුළුවන් right තුන්වෙනි variable එක නැතු ඊට පස්සේ ඒ function එක මම return කරනවා right මෙතන මට කැමති function එක pass කරන්න පුළුවන් මේකේ මම due function එකද නැත්නම් summation එකද නැත්නම් වෙන ඕන function එකක් මෙතනට මට pass කරන්න පුළුවන් එතකොට වෙන ඕන ෆන්ක්ෂන් එකක් කියන්නේ මේ ඇතුලේ තියෙන ෆන්ක්ෂන් එකේ මම පැරාමීටර්ස් දෙකයි දැන් ඩිෆයින් කරලා තියෙන එකින්ද පැරාමීටර්ස් දෙකක් ඇක්සෙප්ට් කරන ෆන්ක්ෂන් ඕන ෆන්ක්ෂන් එකක් මට මේකට මේ ෆන්ක්ෂන් එක විදිහට පාස් කරන්න පුළුවන් right ඉතින් දැන් මම දැන් ඩියු ෆන්ක්ෂන් එක හදලා දැන් ස්මාර්ට් ඩියු කියලා මම මේක මේ විදිහට හදා ගන්නවා මේක මම කතා කරා ක්ලෝෂර්ස් ගැන කතා කරනකොට කලින් වීඩියෝ එකේදී ඉතින් මේ විදිහට කතා කරලා මට ඩියු කියන එක මේ විදිහට ප්‍රින්ට් කරගන්න පුළුවන් right එතකොට මට මෙන්න විදිහ රිසල්ට් එකක් එනවා මේ උඩේකේදී ඔක්කොම එකට වඩා වැඩි මොකද මම ලොකු එකයි පොඩි එකයි මාරු කරන මේ දෙකේ කම්පයර් කළා right හැමදෙස්සෙම ලොකු එක බෙදීම පොඩි එක තමයි මම මෙතනදී එන්නේ right ඒ වුණාට මේකේ නිකන් ඩියු එක කෝල් කරාම එහෙම වෙන්නේ නැහැ මොකද එහෙම මාරු කරන්න නැති හින්දා right දැන් මට මේක මෙහෙම කරන්න නැතුව කෙලින්ම කරගන්න විදිහ තමයි මේ ඩෙකරේටර්ස් කියන්නේ ඉතින් මට මෙන්න මේක මේ විදිහට ගන්න පුළුවන්. මට මේ ෆන්ක්ෂන් එක ඩෙකරේට් කරන්න හොලා මෙන්න මේ ස්මාර්ට් ඩියු කියලා. රයිට් එහෙම වුණොත් ඔයාලට දැන් පේනවා මේක දැන් ඩෙකරේට් වෙලා තියෙනවා. රයිට්. හරිම ලේසි. රයිට්. එතකොට මෙහෙම කරන්න අවශ්‍යතාවයක් නැහැ. රයිට්. එතකොට මෙහෙම කරන්න අවශ්‍යතාවයක් නැහැ. ඔයාලට කෙලින්ම ඩියු ෆන්ක්ෂන් එක කෝල් කරපු ගමන් ඒක මේක ඇතුළට ගිහලා ඩෙකරේට් වෙලා තමයි ඉන්නේ. රයිට්. ඒක තමයි ඩෙකරේටර්ස් කියන්නේ. ඉතින් ඕක ඔයාලන්ට මේ ක්ලාස් එකකට ඕක කරගන්න පුළුවන්. ඉතින් ඩෙකරේටර් ක්ලාස් එකක් ඔයගොල්ලන්ට කැමති නම් අදින ක්ලාස් එකක් හදාගෙන ඔයාලට ඉනිට් මෙතඩ් එක සහ කෝල් මෙතඩ් එක ඔයාලට ඕවරයිඩ් කරගන්න වෙනවා. රයිට් ඉනිට් මෙතඩ් එකේ ඔයාලට දෙන්න වෙනවා මේක ඔරිජිනල් ෆන්ක්ෂන් එක මොකද්ද කියලා ඔයාලට එක පැරාමීටර් එක ඩිෆයින් කරන්න වෙනවා. ඔරිජිනල් ෆන්ක්ෂන් එක ඊට පස්සේ ඔයගොල්ලන්ට මේ කෝල් මෙතඩ් එකේදී මේ විදිහට ඔරිජිනල් ෆන්ක්ෂන් එක ඔයාලට කෝල් කරන්න වෙනවා. මේකේ ආගියුමන්ට්ස් ආ කීවර්ඩ් ආගියුමන්ට්ස් රයිට්. දැන් මෙතනදී මම මේක ආගියුමන්ට්ස් මේ විදිහට දුන්නට ඔයගලන්ට ඕනනම් ඔයා දන්නවනම් දෙකයි ඉන්නේ කියලා ඔයාලට මෙහෙම කොහොම දෙන්න පුළුවා රයිට්. එතකොට මෙතනටත් කෝල් කරන්න වෙන්නේ ඒකම B කියලා රයිට්. දැන් ඔයාලට දන්නේ නැතු ඕනම ගානක් මේකට ආගියුමන්ට්ස් පාස් කරන්න ඕන නම් දැන් මේ කලින් එකේ වගේ තමයි දැන් මේක. දැන් මේකේ
මුකුත් නැහැ නේ මේකේ ආගිමස් දෙකයි රයිට් දැන් මේ මෙතනදි දැන් ආගිමස් දෙකයි ගන්නෙ රයිට් ඉතින් මේ මෙතනදි අපිට එනි නම්බර් ඔෆ් ආගිමස් ගන්න ඕන නම් අපිට මේ විදිහට ආග්ස් ආ කී වාග්ස් කියලා දෙන්න පුළුවන් කී වාග්ස් එතකොට any number of arguments අපිට මේකට pass කරන්න පුළුවන් right එතකොට ඒකත් decorate කරන්න තියෙන්නේ මේ හරම ලේසි මේ duke කියන function එකට නම් අපි මේක decorate කරන්න ඕනේ මේ class එකෙන් decorator class එකෙන් ඔයගොල්ලන්ගේ මේ class එකත් වුණාම මෙතන දුන්නා නම් මේ duke function එක decorate වෙනවා right හරිම සරල වැඩක් right okay right then අපි බලමු මේකේ decorators multiple decorators දානකොට කොහොමද වෙන්නේ කියලා right එතකොට මම මෙතනදී මේ මගේ my log එක කියලා මම log කරන example එකක් අරගෙන තියෙනවා ඒකම විදිහට ගන්න මේ මේකේදී log කරනවා මේක මේ log file එක log කරනවා මේ මොකද වෙන්නේ කියලා right ඉතින් එතකොට මේ මට කැමති function එකක් දැන් මේකට pass කරන්න පුළුවන් මොකද මේක මම හදලා තියෙන්නේ ඕනම number parameters ගන්න accept කරන right ඕනම arguments ගන්නක් හරි keyword arguments ගන්නක් accept කරන තමයි මේ මේක දාලා තියෙන්නේ right ඉතින් මට මේ sum කියන function එක මේකට ප්‍රශ්න නැතුව pass කරන්න පුළුවන් right ඉතින් මම මේක decorate කරලා දින් මේ විදිහට my log දැන් මම මෙහෙම කරලා දැන් මට මේ sum කියන එක මම මේ විදිහට call කරති right call කරලා තින් ඔයගලන්ට පේනවා sum log කියලා log file එකක් හැදලා තියෙනවා right එතකොට හරිම ලේසියෙන් කරගන්න පුළුවන් කලින් වගේ දැන් ඔයගොල්ලෝ හිතන්න මට තවත් function එකක් ඕන මේ my time එක කියලා. එතකොට මට ගියේ time එක තමයි print කරගන්න. right. ඉතින් එතකොට දැන් මට දැන් මගේ ඒකත් අර වගේම මේ decorator function එක right. එතකොට මේ decorator function එක එකකින් වෙන්නේ time එක print කරගන්න. ඒක මෙතන ඔයාලට පේනවා. මෙතන ඇවිල්ලා time එක පටන් ගත්ත time එකයි duration time එක කියන්නේ මේකට කොච්චර time එකක් ගියාද කියන එක තමයි මේක lock කරගන්න. right. ඉතින් දැන් මම ඕක මෙහෙම කළා. දැන් කොහොමද කරන්නේ මේ විදිහට දෙකක් මට දෙකම ඕන ඩෙකරේටර්ස් විදිහට එතකොට මම මගේ ෆන්ක්ෂන් එක දැන් ඩිස්ප්ලේ ෆන්ක්ෂන් එකට තමයි මම මේ ඩෙකරේටර්ස් දෙකම ඇඩ් කරගන්නේ එතකොට හරිම ලේසියෙන් මට මේ විදිහට උඩට මෙහෙම දාගන්න පුළුවන් ඔක දාගෙන අපි මෙහෙම රන් කරලා බලමු මොකද වෙන්නේ කියලා right දැන් පළවෙනි එක issue එකක් නැතුව print වෙනවා right එතකොට මේ ඩිස්ප්ලේ info ෆන්ක්ෂන් එක ran with මෙන්න මෙච්චර ටයිම් මේකින් sorry මෙන්න මේ arguments මේකට pass වුණා කියලා අපි මොකද්ද කෝල් වෙන්නේ මෙන්න මේ log function එක කෝල් වෙනවා right ඒ කියන්නේ මේ මුලින්ම තියෙන එක කෝල් වෙනවා නමුත් ඊට පස්සේ තියෙන්නේ මේක my time එක කෝල් වෙනකොට ඒක කෝල් වෙන රැපර් එක ran කියලා තමයි කෝල් වෙන්නේ ඒකට හේතුව මේ function එකේ මුලින්ම අපි මේක යවන්නේ මේක ඇතුළටනේ log my log එකනේ my log එකකින් return වෙන රැපර් එක right දැන් මේ රැපර් එක තමයි ඊළඟ මේ decorator function එකට ඒ කියන්නේ my time එකට input එක විදිහට එන්නේ. ඉතින් ඔතනදී පොඩි ප්‍රශ්නයක් තියෙනවා ඒකෙ හින්දා ඕක ලේසියෙන් අපිට නතර කරගන්න පුළුවන් මේගොල්ලන්ගේ මේ තියෙනවා මේ මේ raps මේ function වල මේ raps කියලා මේ එකක් ඉතින් ඕක මේ ඕගලන්ට අරගෙන මෙන්න මේ විදිහට මේ raps කියන එක import කරගත්තා නම් ඒක මේ විදිහට ඕගලන්ට මේ inner function එක මේ විදිහට wrap කර raps කියලා දාලා ඕගලන්ට original function එක මෙතන pass කරොතින් ආයි මේක රැප් වුණාත් පස්සෙත් මේ ඔරිජිනල් ෆන්ක්ෂන් එක අපිට ඔය විදිහටම යූස් කරගන්න පුළුවන් ප්‍රශ්න නැතුව right ඉතින් මම මේ රැප්ස් කියන එක මේ දෙකටම යූස් කරනවා ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපි හැර විදිහට මේ අපේම ඩෙකරේටර් එකක් හදාගන්නේ right ඉතින් ඔය විදිහට කරාට පස්සේ දැන් ඔයාලට මේක මම ආපහු රන් කරලා පෙන්නන්න right මේ දෙකම ආපහු රන් කරනවා මම log එකත් රන් කරනවා right දැන් ඔයගලන්ට පේනවා මේක මේ display info function එක මෙන්න මේ arguments එක run වුණා සහ මෙන්න මෙච්චර time එක ගියා කියලා අපිට ගන්න පුළුවන් ප්‍රශ්න නැතුව right ඉතින් ওই ටික තමයි මට මේ decorators ගැන කතා කරන්න ඕනේ right මම හිතන ඔයගලන්ට decorators ගැන හොඳ idea එකක් එන්නේ කියලා එහෙනම් මේ video එක valuable කියලා හිතනවා නම් යාළුවන්ට දාන්න share කරන්න මොනවාරි ප්‍රශ්න තියෙනවා නම් අපේ comment section එකේ දාන්න නැත්නම් අපේ facebook community එකේ දාන්න එහෙනම් අද නම් මං ගිහින් එන්න wizard youtube channel එකේ මම තාරුක thank you.